දැක්කද මේක දැන් ලුක් එක කොහොමද කියලා? ආස හිතෙනවනේ කන්න. ඔයා හිතන්න මේක රස්නේ සුදුපත් එක්කට පොල් සම්බෝලත් එක්ක කරවල ටිකක් තෙල් දාලා මේ වගේ මේ බීට්‍රූට් එකක් මේ වගේ හදාගෙන කෑවොත් කොහොමද කියලා ආස හිතෙනවා. Welcome to my YouTube channel. මම අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ මම කොහොමද beetroot හදාගන්නේ කියලා තෙල් දාලා. එහෙනම් බලමු අපි මොනවද මේකට ගන්නෙ කියලා. මම මුලින්ම beet මේ වගේ හීනෙකට තීරු කපලා අරන් තියෙනවා. ඊට අමතරව මම මෙතන අරන් තියෙන සුදු ලුණු බිත් එකක් විතර තලලා, කරාමට තියෙන සල් තලලා, කුරුඳු පොත්තක්, කරපිංචා, රම්පේ ලුණු ගෙඩියක් හීනුවට කපලා and අමිරිස් and ඇඹුලට මම මේකට දානවා චුට්ටක් සියඹලා. ඊට අමතරව මම සුපුරුදු පරිදි අරන් තියෙන coconut oil, ඔයගලන්ට කැමති oil එකක් ගන්න පුළුවන්. temperado double. මම මේකට මිරිස් කුඩු ටිකකුත් දානවා. කහ උළුහල් ගම්මිරිස් කුඩු. හැබැයි මේකට වැඩි පුර ටිකක් ගම්මිරිස් රහ වැඩි වෙන තමයි මම මේක හදන්නේ. මම මේකට දානවා උම්මලකඩ. ඕගලන්ට අවශ්‍ය නැත්නම් දාන්න අවශ්‍ය කියලා එකක් නැහැ. ඊට අමතරව ලුණු. ඊට පස්සේ මම හොඳට උකුවට හදාගත්ත මිටි කිරි පොල් ටිකක් අරන් පොල් කිරි ටිකක් අරන් තියෙනවා. එහෙනම් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම මේ කපාගත්ත බීට් වලට කහ ටිකක්, මිරිස් කුඩු ටිකක්, ඕගොල්ලෝ කන සැරානුව දාගන්න මිරිස්, ලුණු, ඒ වගේම ගම්මිරිස් කුඩු. ගම්මිරිස් ටිකක් වැඩියෙන් දාන්න ඕන. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න. මම දැන් මෙහෙම තෙල් ටිකක් ඇටලියකට දාලා තෙල් ටික රත් වෙන්න තියෙනවා. ඒකට දැන් දානවා අබ කුඩු, රම්පි කරපිංචා, එලගින් සුදු ලුණු ටික, ඒක ටිකක් හොඳට දෙන්න ඕන. දැන් මේක මෙහෙම බැදීගෙන එනකොට මම එකට ලුණු ටිකයි තලාගත්ත එනසල් කරාමනේ ටිකයි මිරිස් සහ උළුහල් මේක ටිකක් ටෙම්පරාම් වෙන්න ආරින්න. මේවා හරිය සුවඳයි. දැන් මම මේ වෙලාවේ අර මිරිස්, කහ, ගම් මිරිස් කුඩු එකතු කරගත්ත ලුණු එහෙම එකතු කරගත්ත බීට් ටික දාලා හොඳට ටෙම්පරාදු වෙනවා. ඒ අතරදිම ඔයාලට එකතු කරගන්න පුළුවන් උම්මල කුඩු ටික. ඒ වගේම සියඹ. දැන් මේක හොඳට කලවම් කරගෙන පොඩ්ඩක් තෙලේ තැම්බෙන්න. දැන් මම මේ වෙලාවේ මේ වගේ චූට්ටක් වතුර එකතු කරගන්නවා. ඊට පස්සේ මද ගින්නේ මේක වහලා තැම්බෙන්න අරින්න ඕන.
දැන් අපි බලමු කොහොමද අපේ බීට් එකේ තත්ත්වය කියලා. මේක හොඳට සැම්බීගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ වෙලාවේ අපිට මේකට පොල් කිරි ටික එකතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ තාම උකු මිටි කිරි ටිකක් තමයි එකතු කරගන්නේ. ගොඩාක් කිරි දාගන්න එපා. මේ වෙලාවේ ලුණු කොහොමද කියලා බලන්න. සමහර අය නම් මේකට සීනි ටිකකුත් එකතු කරනවා. ඒ කියන්නේ ඒත් ඉතින් වගේ බීට් එක රහයි නම් එහෙම සීනි එකතු කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේක හරීම රහයි. මෙහෙම මේ හදලා කනකොට මට මේ මගේ පුතා හම්බෙන්න ඉන්නකොට අපේ අම්මි අහනවා මේ බත් එකක් ගෙන්න මොනවද ඕනේ කියලා. ඉතින් මං හැමදාම මගේ බත් එකට ඉල්ලපු දෙයක් තමයි මේ විදිහට බීට් හදලා. ඉතින් පස්සේ අම්මි කියන අයියෝ ඔයාට මම මේ බත් එක හදනකොට බීට් හදලම මට අපිරිය යන්නේ කියලා. ඒ තරමට මම ආසාවෙන් බීට් කෑවා. එහෙම වෙන්නත් ඇති. මේ මගේ පුතත් හරි ආසයි මේ විදිහට බීට් හදලා කන්න. ඒ වගේ මගේ හස්බන්ඩ් හරිම ආසයි මේ විදිහට බීට් හදලා කන්න. ඕගොල්ලොත් මං කියන හින්දා මේ විදිහට හදන්න බලන්න කොහොමද කියලා. දැන් මේ වෙලාවේ පොඩක් ගින්දර වැඩි කරලා මේක පොඩක් හිඳෙන්න අරින්න. ඒකට හරි ලස්සනයි. ඒ වගේම හරි රසයි. ඒක ගොඩක් හොදි ඕනේ නැහැ. ඒකයි මම වතුර පොඩ්ඩක්ම දාලා දැන් මිටි කිරි මේක කරේ ඊට පස්සේ ටිකක් ඔක හිඳෙනකොට හරි ලස්සනයි. ඒ වගේම හරි රසයි. මේක නිකන් තෙල් පෑදිලා වගේ එනවා. දැක්කද මේක දැන් ලුක් එක කොහොමද කියලා. මේ ආස හිතෙනවනේ කන්. ඔයා හිතන් නිකන් මේක රස්නේ සුදුපත් එක්කට පොල් සම්බෝලත් එක්ක කරවල ටිකක් තෙල් දාලා මේ වගේ මේ බීට්‍රූට් එකක් මේ වගේ හදාගෙන කෑවොත් කොහොමද කියලා ආස හිතෙනවා. එහෙනම් ඔයගොල්ලොත් මේ විදියට බීට් එක හදලා කොහොමද කියලා කියන්න. මගේ අඩපාඩු තියෙනවා නම් මට පෙන්වලා දෙන්න. මම හරි ආසයි ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් වලට. ඔයගොල්ලෝ try කරා නම් මගේ recipes ඒවා මට කියන්න හොඳයිද නැද්ද කියලා. ඒ වගේම මැටි මුට්ටියක් හදන හින්දා මේ වෙලාවේ ඩිප ඔෆ් කරගන්න ඕන. ඒක හැම වෙලෙම සැලකිලිමත් වෙන්න. මොකද ඩිප ඔෆ් කරාට පස්සේ මේ මැටි මුට්ටිය නිසා ඒක තව හිඳෙනවා. ඒ වගේම මම මතක් කරන්න කැමතියි ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් ඒක කරන්න අමතක කරන්න එපා. Okay then, thanks for watching.